Hello guys, welcome to Gaming Sadiya YouTube channel. මං අද ඔයාලා වෙනුවෙන් ගෙනාවේ අපේ සර්වර් එකට එන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් ගැන කතා කරන්නයි. එහෙනම් යාළුවනේ මගේ මේ වීඩියෝ එකට අලුතෙන් සෙට් වෙන අය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දැම්ම ගමන් එනවා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. තද බද තව ඕනේ නෑනේ මට ගමේ හුලං අදින සැප සිගරට් ගාන් කුඹුර මැද අඩු සීනි ප්ලේන් ටීයි. මේ තියෙන අපේ සර්වර් එකට එන්න තියෙන සුපිරිම සුපිරි ඒවෝ බන්ඩල් එක. මේකෙන් අපිට සුපිරිම ස්කයි බෝඩ් එකක් ගන්න පුළුවන්. තව ගොඩක් දේවල් ගන්න පුළුවන්. සුපිරිම සුපිරි සිට් ස්කින් එකක්. ඒ වගේ තව ගොඩක් දේවල් ගන්න පුළුවන්. අපි දැන් ඒවෝ බන්ඩල් එක පැත්තට යන්. මේ ඒවෝ බන්ඩල් එක ඩිසයින් වෙලා තියෙන්නේ රෙඩ් බ්ලූ කලර්ස් දෙක යූස් කරලා. මේක මැයි 10ත් මැයි 8 6 අතර එනවා. මේ තියෙන්නේ අපිට එන්න තියෙන සමුරායි ඉවෙන්ට් එක. සොම්බි සමුරා. මේක ටෝකන් වීල් ඉවෙන්ට් එකකට එන්නේ. මේකෙන් බන්ඩල් එක ගන්න ඩයමන්ඩ් 5000ක් විතර ඕන වෙයි නේද යාළුවනේ. ඩයමන්ඩ් කීයක් ඇති කියලා මට මැසේජ් එකක් දාන්න. මේ ඉවෙන්ට් එක හරහා අපිට සුපිරිම සුපිරි ඉමෝට් එකක්, කටාන ස්කින් එකක්, ඉමෝට් එකක්, කටාන ස්කින් එක එක්ස්චේන්ජ් ස්ටෝර් එකට ඇඩ් වෙලා ඇති. තව බැක් පැක් එකක්, බන්ඩල් එකක් ගන්න පුළුවන් වෙයි. මේ තියෙන සුපිරිම සුපිරි ලූට් බොක්ස් එක. මේ බැක් පැක් එක තාම ඩවුන්ලෝඩ් කරලා නෑ. ඒක දැන් ඩවුන්ලෝඩ් වෙන්න දැම්මා. මේ තියෙන සුපිරිම සුපිරි ඉමෝට් එක. අපිට මේකෙන් නම් මේක වාසියක් ඇයි ආවොත් මේකෙන් එන්නේ 8 ඇනිවර්සරි එකට කියලා මං හිතනවා. මේ තියෙන අපිට එන්න තියෙන සුපිරි සුපිරි බන්ඩල් එක. මේකෙන් අපිට මේල් බන්ඩල් දෙකයි ෆීමේල් බන්ඩල් එකයි ගන්න පුළුවන්. මේන් බන්ඩල් එකක් ගන්න නම් ඩයමන්ඩ් 2500ක් විතර යයි. ලක් එක තිබ්බොත් කලින් එයි. මේ හැම ඉවෙන්ට් එකක් කවර් කරනම ඩයමන්ඩ් කීයක් ඇයිද කියලා මට කමෙන්ට් එකක් දාන්න යන්න යාළුවනේ. මේ ෆීමේල් බන්ඩල් එක සුපිරියක්. මේ සුපිරිම සුපිරි ලෙජන්ඩරි බන්ඩල් ටිකක් තමයි මේ පරණම පරණ. එහෙනම් යාළුවනේ අපි තව ඉවෙන්ට් වල ඉවෙන්ට් එනවා මං දානවා. එහෙනම් මගේ යාළුවේ අදට වීඩියෝ එක ඉවරයි. තව වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා මගේ චැනල් එකත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් යාළුවේ ඔයගොල්ලන්ට ජය වේවා.